YouTube එකට හරියටම ෂෝට් වීඩියෝ අප්ලෝඩ් කරන්නේ කොහොමද? එතකොට අපි කොහොමද හරියටම ෂෝට් වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්නේ? ඉතින් මේ ෂෝට් වීඩියෝ එකට කොහොමද හරියටම views ගන්න කියලා තමයි මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ. ඉතින් ඔයාලා දැනටම දන්නවනේ මේ YouTube ෂෝට් වලට දැනටමත් ඔයාට මොනටයිස් ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ෂෝට් වීඩියෝ අප්ලෝඩ් කරලා ඔයාගේ YouTube channel එක ගොඩක් ලොකු තැනකට අරන් යන්න පුළුවන්. ඉතින් ගොඩක් කට්ටිය ඉන්නවා මෙන්න මේ විදිහට ෂෝට් වීඩියෝ අප්ලෝඩ් කරලා YouTube channel වල මුදල් හොයන. ඉතින් ඔයාලා ගොඩක් කරන ලොකුම වැරද්ද තමයි මේ ෂෝට් වීඩියෝ අප්ලෝඩ් කරද්දී ඔයා අප්ලෝඩ් කරන්නේ ඔයා TikTok එකට අප්ලෝඩ් කරනවා වගේම content. ඉතින් ඔයාලා දන්නවනේ මේ TikTok කියන්නේ වෙනම platform එකක්. ඉතින් මේ TikTok එකේ තියෙන algorithm එක නෙවෙයි මේ YouTube එකේ තියෙන්නේ. ඉතින් ඔයා හරියටම YouTube එකේ algorithm එකට set වෙන විදිහට වීඩියෝ අප්ලෝඩ් කරන්න ඕනේ. ඉතින් මම කොහොමද දන්නද අද ඔයාලට කියලා දෙන්නේ කොහොමද ඔයාගේ වීඩියෝ එකට views ගන්න කොහොමද හරියටම වීඩියෝ එක අප්ලෝඩ් කරන්න කියලා. අපි කෙලින්ම යමු වීඩියෝ එකට. ඔයාලා subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් all press කරලා තියාගන්නකෝ. අපි නම් යමු වීඩියෝ එකට. හරි ඔයාලා ඉස්සෙල්ලාම ඔයාගේ YouTube app එක open කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් plus icon එක උඩ click කරලා create and short කියන එක click කරගන්න. right. ඊට පස්සේ අපි දැන් short video එකක් හදන්න යන්නේ. මෙන්න මේ විදිහට ආවට පස්සේ ඔයාට පුළුවන් මෙතනින් ඔයාගේ short video එක මෙතනින් ඔයාගේ short video එකේ time එක වෙනස් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් ඔයාගේ short video එක තප්පර 15ක් තප්පර 60 දාගන්න පුළුවන්. ඉතින් මම රෙකමන්ඩ් කරන්නේ ඔයා short video එක අප්ලෝඩ් කරනවා නම් ඔයා short video එක තප්පර 30ක් 15ක් අතර වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න කියලා. ඉතින් ගොඩක් කට්ටිය කරන වැරද්ද තමයි මෙන්න මේ විදිහට තප්පර 60 short video අප්ලෝඩ් කරනවා. ඉතින් මම රෙකමන්ඩ් කරන්නේ ඔයාට තප්පර 30ක් 15ක් අතර short video අප්ලෝඩ් කරන්න කියලා. ඉතින් මෙන්න මේ වීඩියෝ තමයි ගොඩක් views යන්නේ. ඉතින් ඔයාට මේකේ ඔයාට පුළුවන් කැමරා එකෙන් වීඩියෝ එක එඩිට් කරන්න නම් ඔයාගේ මූණෙන් මෙන්න විදිහට කතා කරන වීඩියෝ එක එඩිට් කරන්න නම් ඉතින් ඔයාට තව මේකේ ගොඩක් ඔප්ෂන් තියෙනවා මෙන්න විදිහට ඔයාගේ කැමරාව zoom කරන්න පුළුවන්. හරිද? ඉතින් ඔයාට මෙන්න මේ විදිහට ගොඩක් මෙන්න විදිහට රීටච් කරන මෙන්න මේ ඔප්ෂන් එක තියෙනවා. ඔයාට මේකේ ෆිල්ටර්ස් මෙන්න මේ විදිහට ඉෆෙක්ට් පෙන්නනවා. ඉතින් ඔයාට මේකේ එක එක ඉෆෙක්ට් දාලා ඔයාට කැමරාවෙන් රෙකෝඩ් කරන්න පුළුවන්. ඉතින් ඔයාට තව මේකේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඔයාට මේකේ මෙන්න මේ විදිහට ෆිල්ටර්ස් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඔයා කැමරාවෙන් රෙකෝඩ් කරනකොට ඔයාට ලස්සන ෆිල්ටර්ස් එකක් දාලා ලස්සන එඩිට් කරගන්න පුළුවන්. මෙන්න මේකෙම හැකියාව තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේ විදිහට ෂෝට් එඩිට් කරනවා නම් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ ලයිටින් වෙනස් කරලා ඔයා කැමති විදිහකට ඔයා එඩිට් කරගන්න පුළුවන්. ඉතින් මම මේ දැන් කරවල එන්නේ හින්දා මම මේ කැමරාවෙන් කරවලයි. ඉතින් ඔයා කැමති විදිහට එඩිට් කරන්න පුළුවන්. ඉතින් ඔයාට මෙතන මියුසික් ඔයාට ඔයාගේ YouTube එකෙන් සේව් කරගත්ත මියුසික්. ඉතින් ඔයා ෂෝට් වීඩියෝ බලනවා නේද? ඉතින් ඔයා ෂෝට් වීඩියෝ බලනකොට සමහර විට ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාට ඒ ෂෝට් වීඩියෝ එකේ මියුසික් එක ඔයාට හොඳයි කියලා හිතනවා නම් ඔයාට ඒක සේව් කරගන්න පුළුවන්. රයිට්. ඉතින් ඒ විදිහට සේව් කරගත්ත මියුසික් තමයි මං ගාව තියෙන්නේ. ඔයාට පුළුවන් එහෙම නැත්නම් මෙතනින් මෙන්න මේ විදිහට අප්ලෝඩ් අයිකන් එක උඩ ක්ලික් කරලා ඔයාගේ කැමති වීඩියෝ එකක් අප්ලෝඩ් කරගන්න. ඉතින් මම තෝරගන්න මෙන්න මේ වීඩියෝ එක. මම හිතනවා මෙන්න මේ වීඩියෝ එක හොඳයි කියලා. ඉතින් මම මේ වීඩියෝ එක තප්පර ටිකක් අඩු කරගන්නවා. ඔයා කැමති ගණක් ඔයා තියාගන්න. මම මේ විදිහට 30 ගානක් තියාගන්නවා. හරි. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ආවට පස්සේ මේ වීඩියෝ එක ඔයාට දැන් කැමති විදිහට එඩිට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාට මේකේ මියුසික් එකක් මෙතනින් ඇඩ් කරගන්න පුළුවන්. මම මෙතනින් මෙන්න මේ විදිහට මියුසික් එකක් ඇඩ් කරගන්නවා. රයිට්. ඒක ඇඩ් කරගෙන මෙන්න මේ විදිහට ඊතරේ ගාව ක්ලික් කරාට පස්සේ අපේ වීඩියෝ එකට මියුසික් එක ඇඩ් වෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් මේකට ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න. ඉතින් ඔයාගේ වීඩියෝ එකට ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්නවා නම් ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා TikTok එකට සමහරට මේ වගේ ඇඩ් කරලා ඇති. රයිට්. ඊට පස්සේ මෙතනින් මම මේ විදිහට TikTok එකට ඇඩ් කරා. වගේම නිකන් ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්නවා. මෙතනින් ගේමර්ස් කියලා. රයිට්. ගේම කියලා වන්දා ගන්නවා. රයිට්. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතනින් මේක වටේ හයිලයිට් කරන්න පුළුවන් ඔයා කැමති නම්. මෙතනින් සයිස් එක පොඩ්ඩක් වැඩි කරගෙන ඉතින් මෙන්න මේ විදිහට හයිලයිට් කරන්න පුළුවන්. ඊට පස්සේ වටේ කලර් එක මෙතනින් එඩිට් කරගන්න පුළුවන් ඔයා කැමති නම්. ඉතින් සාමාන්‍යයෙන් ක්‍රියේටිව් විදිහට ඔයා එඩිට් කරගන්න ඕනේ මේක. රයිට්. ඊට පස්සේ ඔයාට පුළුවන් ඉතින් ෆොන්ට් එක වෙනස් කරගන්න. ඉතින් ඔයා කැමති ෆොන්ට් එකක් මෙතනින් දාගන්න පුළුවන්. ඔයා කැමති ෆොන්ට් එකක් දාගන්න. මම හිතනවා මේ ෆොන්ට් එක හොඳයි කියලා. රයිට්. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේක ඇතලා මෙන්න මේ වගේ තැනකට දාන්න පුළුවන්. නැත්නම් ඔයා කැමති තැනකින් තියාගන්න පුළුවන් ඒක. මේ පල්ලෙහෙන් තියාගමු. ඊට පස්සේ ඔයාට මෙන්න විදිහට තියාගත්තට පස්සේ ඔයාගේ මේක තව ඔප්ෂන් තියෙනවා ඔයාගේ වොයිස් එක. ඉතින් ඔයා මොකක් හරි දෙයක් කතා කරන ගමන් ඔයා මෙතන මේ විදිහට කතා කරන ගමන් ඔයාට පුළුවන් ඔයාගේ වොයිස් එක රෙකෝඩ් කරන්න පුළුවන්. ඉතින් සමහර විට ඔයා
පොඩි ෂෝට් වීඩියෝ එකක් දාදී ඔයාලට මෙන්න මේ විදිහට ඒ වීඩියෝ එකේ ඔයාගේ වොයිස් එක රෙකෝඩ් කරන්න ඕන කියමු. ඉතින් ඔයාලට පුළුවන් එතනින් ඔයාගේ වොයිස් එක රෙකෝඩ් කරලා ඒ ෂෝට් වීඩියෝ ක්‍රියේට් කරන්න. ඉතින් මෙතන ඔයාගේ තියෙන ඔරිජිනල් සවුන්ඩ් එක and ඔයාගේ මියුසික් සවුන්ඩ් එක. ඉතින් ඔයාගේ ඔරිජිනල් වීඩියෝ එකේ සවුන්ඩ් එකත් ඔයාලට ඕන නම් ඔයාලට පුළුවන් ඉතින් ඔරිජිනල් වීඩියෝ සවුන්ඩ් එකත් වැඩි කරගෙන ඔයාලට මියුසික් ට්‍රැක්ස් පොඩ්ඩක් මේවා කරලා හදාගන්න. ඉතින් ඔයාලට මෙතන තියෙන ඔයාගේ වීඩියෝ එක සහ ඕඩියෝ එක පෙන්න ඔයාලට බලාගන්න හම්බෙනවා. හරියටම ඔයාගේ වීඩියෝ එකටයි ඕඩියෝ එකට අදාළව ට්‍රැක් එක තමයි මෙතනින් බලාගන්න හම්බෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ ඕන වීඩියෝ එකට ඔයාගේ වීඩියෝ එක එඩිට් කරගන්න. රයිට්. මෙන්න මේ විදිහට කැමති ගානට ඔන්නවා එඩිට් කරගන්න. රයිට්. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලාගන්න හම්බෙනවා ෆිල්ටර්ස්. ඉතින් වැදගත් මේ තමයි ඔයාගේ වීඩියෝ ගොඩක් ලස්සන කරගන්න තමයි මෙන්න මේ විදිහට ෆිල්ටර්ස් භාවිත කරන්න. ඉතින් ඔයා කැමති ෆිල්ටර් එකක් දාලා මම හිතනවා මෙන්න මේ ෆිල්ටර් එක ලස්සනයි. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ ෆිල්ටර්ස් ගොඩක් තියෙනවා. මේ ෆිල්ටර් එකත් හොඳයි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ෆිල්ටර්ස් ගොඩක් බලාගන්න හම්බෙනවා. ඉතින් ඔයාගේ වීඩියෝ එක ගොඩක් ඇසට ප්‍රියමනාව පේන්න නම් ඔයා මෙතන ෆිල්ටර් එකක් සමග ඇඩ් කරන්න පුළුවන්. රයිට්. ඊට පස්සේ ඔයා මෙතන තමයි ගොඩක් කට්ටිය වරද්ද ගන්න. ඉතින් මෙන්න විදිහට ඔයා ටයිටල් එක ඇඩ් කරද්දි නැත්නම් කැප්ෂන් එකක් දාද්දි ඔයා දාන්න ඕනේ සාමාන්‍යයෙන් සමහර කට්ටිය දිග ටයිටල් දානවා. ඉතින් මේ දිග ටයිටල් දාන්න නැතුව සාමාන්‍යයෙන් අර දැක්කම සාමාන්‍යයෙන් බලන්න ඉතින් සාමාන්‍යයෙන් පොඩි ටයිටල් එකක් දැම්ම නම් ඇති මේ වීඩියෝ එකට. ඉතින් ගොඩක් කට්ටිය කරන්නේ හෙන්න දිග ටයිටල් එකක් දානවා. ගොඩක් වීඩියෝස් වලත් එහෙමයි. රයිට්. ඉතින් මම මෙතනින් දාගන්න පොඩි ටයිටල් එකක් ඇඩ් කරගන්නවා. ඉතින් ඔයා හිතලා ක්‍රියේටිව් ටයිටල් එකක් ඇඩ් කරන්න. ලොකු ටයිටල් ඕනේ නැහැ. සාමාන්‍යයෙන් පොඩි ටයිටල් එකක් ඇඩ් කරගත්තොත් හොඳටම ඇති මේ වීඩියෝ එකට. මම මෙතනින් ඇඩ් කරගන්නවා මෙන්න මේ විදිහට PS5 srilanka ශ්‍රීලංකන් කියලා ගමු ගේම කියලා. හරිද? ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතනින් ඉමෝජියක් ඇඩ් කරගන්න පුළුවන්. මොකද මේ ඉමෝජියක් අනිවාර්යෙන් ඇඩ් කරන්නම කියලා නෑ. ඉතින් ඔයා මේක අර ඉමෝජියක් ඇඩ් කරනවා නම් හොඳයි කියලා හිතනවා. ඉතින් මොකද ගොඩක් කට්ටිය නිකන් දැක්කම නිකන් අර බලන්න හිතන ඉමෝජියක් දැක්කම නිකන් එන්නේ ඒකෙන් තමයි මෙන්න මේ අපි ඉමෝජියක් ඇඩ් කරගන්නවා. රයිට්. ඊට පස්සේ ඔයාට පුළුවන් ඉමෝජියක් ඇඩ් කරලා ඉවරලා මෙතනින් ෂෝට් මෙතනින් හෑෂ්ටැග් එක ගහලා ෂෝට් කියලා ගහන්න පුළුවන්. ඉතින් මේ විදිහට ෂෝට් ටැග් එක දාන්න පුළුවන්. ඉතින් සමහරවිට දාන්න ඕනෙත් නෑ. හැබැයි මම මේ විදිහට හෑෂ්ටැග් එක දාලා ෂෝට් කියලා ගැහුවා. රයිට්. ඊට පස්සේ අපි ඒක ගැහුවට පස්සේ ඔයා කැමති නම් ගහන්න නැතුව ඉන්න ඒ විදිහට. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතනින් ඔයාගේ ඕඩියෝ රීමික්ස් එක ඉතින් ඔයා එතන උඩ ටික දාලා තියාගන්න. රයිට්. ඊට පස්සේ ඔයාට මෙතනින් select audience මේ audience එක ඔයාට පුළුවන් පොඩි ළමයි බලනවා නම් පොඩි ළමයිට විතරක් දාන්න. ඉතින් පොඩි ළමයිට දාන්න නැත්නම් ඔයාට පුළුවන් not more kids කියලා මෙන්න මෙතනින් පොඩි ළමයිට බලන්න බෑ කියලා දානවා. ඊට පස්සේ right. ඊට පස්සේ තියෙන ඔයාගේ දැන් හදාගස්සේ short video එක upload කරන්න. right. මෙන්න මෙතන short video එක upload කරන්න තියෙන්නේ. ඉතින් මෙන්න මෙච්චරයි ඔයාට මේ YouTube එකට වීඩියෝ එක අප්ලෝඩ් කරන්න තියෙන්නේ. රයිට්. ඉතින් ඔයා වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් මාව subscribe කරලා නැත්නම් දැන් subscribe කරලා වීඩියෝ එකට like එකක් දාලා share කරලා අපේ නම් තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු.